Hi beauty. මට හැමෝම වගේ මැසේජ් කරලා කියන දෙයක් තමයි බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එක යූස් කරන විදිහ වීඩියෝ එකක් ගේන්න කියලා. ඉතින් ඔයාලා ක්‍රීම් එක ගත්තට පස්සේ මං ඔයාලට වොයිස් රෙකෝඩ් එකක් එවනවා ක්‍රීම් එක කොහොමද යූස් කරන්නේ කියලා. ඒත් ගොඩක් අය අහනවා මැසේජ් කරලා කොහොමද ක්‍රීම් එක යූස් කරන්නේ, යූස් කරන විදිහේ වීඩියෝ එකක් පුළුවන් නම් ගේන්න කියලා. ඉතින් මට හිතුණා ඔයාලට බ්‍රයිඩල් ෆේස් ක්‍රීම් එක යූස් කරන විදිහ වීඩියෝ එකක් අරගෙන එන්න. එහෙම තමයි ළමයි, චුට්ටක් මං වැඩ කරන්න ගියාම අනා ගන්නවා. ඉතින් බ්‍රයිඩල් ක්‍රීම් එක යූස් කරන්න තියෙන්නේ රෑට. ඉතින් බ්‍රයිඩල් ක්‍රීම් එක ගොඩාක්ම මැච් වෙන්නේ පිම්පල්ස් ගොඩාක් එන්නේ නැති, සාමාන්‍යයෙන් ක්ලියර් ස්කින් එකක් තියෙන, පිම්පල් මාක්ස් තියෙන ස්කින් එකක් වුණාට කමක් නැහැ. හැබැයි ගොඩාක් පිම්පල්ස් නැති ස්කින් එකකට තමයි මගේ බ්‍රයිඩල් ක්‍රීම් එක මම හයිලි රෙකමන්ඩ් කරන්නේ. ඉතින් බ්‍රයිඩල් ක්‍රීම් එක යූස් කරන්න තියෙන්නේ හැමදාම රාත්‍රී කාලයේදී ෆේස් වොෂ් එකකින් මූණ හොඳට ඉස්සෙල්ලාම ක්ලීන් කරගන්න. ඊට පස්සේ ක්‍රීම් එකෙන් හොඳට මූණට ඩොට් තියලා මම ඇප්ලයි කරන මේ විදිහට ඔයාලටත් ක්‍රීම් එක යූස් කරන්න තියෙන්නේ. ඇස් වටේ ක්‍රීම් එක ගෑවා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට අමතරව මගේ ෆේවරිට්ම ලිප් ක්‍රීම් එක. මේක නම් මට නැතුවම බැහැ මගේ ලිප් එකේ කලර් එක ගන්න. මම ගොඩාක් ආසාවෙන් යූස් කරන්නේ මෙන්න මේක. මගේ Lotus Beauty Magic Lip Cream එක. මේකට මම මාරම ආදරෙයි. මොකද මගේ ලිප් එකේ කලර් එක ගන්න මට ගොඩාක්ම සපෝට් කරේ මේ ලිප් ක්‍රීම් එක තමයි. ඉතින් මෙන්න මේ විදිහට රෑට ලිප් ක්‍රීම් එක ඇප්ලයි කරන්න තියෙන ලිප්ස් වලට. ගොඩාක් අය මගෙන් අහනවා බ්‍රෂ් එකක් ඕනමද කියලා ලිප් ක්‍රීම් එක යූස් කරන්න. බ්‍රෂ් එකක් අවශ්‍ය නෑ ළමයි. මම යූස් කරන්නේ ගොඩක් වෙලාවට අතින් තමයි මෙන්න මේ විදිහට. හොඳට අත ක්ලීන් කරලා ලිප් එකේ ලිප් ක්‍රීම් එක ඇප්ලයි කරන්න තියෙන්නේ. ඉතින් ලිප් ක්‍රීම් එකට දවස් 2කින් ඔයාට රිසල්ට්ස් ලැබෙනවා. ෆේස් ක්‍රීම් එකට දවස් 7න් රිසල්ට්ස් ලැබෙනවා. ඉතින් මේ වගේම ලස්සන වීඩියෝ එකක් අරගෙන මං ආයෙත් එන්නම්. මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ගේන්නේ VIP face cream එක යූස් කරන විදිහ. බයි. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්..